People's Bank credit card එකක් තියෙන ඔයා ඕවර්සීස් ට්‍රැවල් කරන්න කලින් අනිවාර්යෙන්ම සිදු කළ යුතු දේවල් මොනවද කියලා ඔයා මීට කලින් දැනගෙන හිටියේ නෑ නේද? ඔයා මුලින්ම කරන්න ඕනේ 19.61 අමතලා ට්‍රැවල් ඩීටේල්ස් බැංක් එකට දැනුවත් කරලා ක්‍රෙඩිට් කාඩ් එක ඇක්ටිවේට් කරගන්න ඕනේ. ට්‍රැවල් ඩෙස්ටිනේෂන්ස් එහෙම නැත්නම් කන්ට්‍රීස්, ට්‍රැවල් පීරියඩ්, ඒ වගේම තමයි ට්‍රැවල් රීසන් වගේ දේවල් තමයි ඔයා බැංක් එකට දැනුවත් කරන්න ඕනේ. ඊළඟ එක තමයි ඔයාගේ ඕවර්සීස් ට්‍රැවල් එකට කලින් ක්‍රෙඩිට් කාඩ් පින් නම්බර් මතක තියාගන්න ඕනේ. ඔයා ළඟ පින් නම්බර් එක නැත්නම් නැවත වතාවක් පින් එක ලබා ගන්න ඕනේ නම් පින් රීඉෂුවන්ස් සඳහා රික්වෙස්ට් කරන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි ඔයා කාඩ් බැලන්ස් චෙක් කරලා සෆිෂියන්ට් බැලන්ස් තියෙනවද කියලා එන්ෂුවර් කරගන්න ඕනේ. 071 6 490 400ට මිස් කෝල් එකක් දීලා ක්‍රෙඩිට් කාඩ් බැලන්ස් එක බලන්න ලේසියෙන්ම පුළුවන්. ඊළඟට ඔයා ට්‍රැවල් ඉන්ෂුරන්ස් සඳහා රික්වෙස්ට් කරන්න ඕනේ. හැබැයි මේ රික්වෙස්ට් එක කරන්න පුළුවන් platinum, signature, world and infinite cards තියෙන අයට විතරයි. ඔයා මේක කරන්න card@peoplesbank.lk හරහා ඊමේල් ඇඩ්‍රස් එකට ට්‍රැවල් ඩීටේල්ස් එක්ක රික්වෙස්ට් එකක් එවන්න ඕනේ. ඒ වගේම ඔයා Visa Signature, Visa Infinite, Mastercard World කාඩ්පත් හිමියෙක් නම් Lounge Key app install කරගෙන රෙජිස්ටර් වෙන්න ඕනේ. තවත් මේ වගේ වැදගත් තොරතුරු දැනගන්න People's Bank අපේ ඔෆිෂියල් TikTok account එක ෆලෝ කරලා තියාගන්න.